ආයුබෝවන්, අද අපි ඔබ වෙත ගෙන එන්නේ කැනඩාවේ රැකියාවක් සඳහා පිටත්ව යාමට බලාපොරොත්තු වන ඔබට ඉතාමත් වැදගත් සහ වටිනා අවස්ථාවක් පිළිබඳ තොරතුරුයි. ඔබත් විදේශ රැකියාවක් සඳහා යාමට සිහින දකින කෙනෙක් නම් මෙම සුවිශේෂී අවස්ථාව මගහැර ගන්න එපා. අද අපි කතා කරන්නේ කැනඩාවේ ගබඩා සහායක හෙවත් වෙයාහවුස් වර්කර් තනතුර සඳහා පවතින පුරප්පාඩු පිළිබඳවයි. මෙම රැකියාව සඳහා තෝරාගන්නා ඔබට ශ්‍රී ලංකා මුදලින් රුපියල් 6.5 සිට ලක්ෂ 8ක් දක්වා එනම් රුපියල් 6,50,000 සිට 8 ලක්ෂය දක්වා ඉතා ආකර්ෂණීය මාසික වැටුපක් හිමි කර ගැනීමේ හැකියාව පවතිනවා. මෙම අවස්ථාවේ ඇති විශේෂත්වය වන්නේ පිටත්ව යාම සඳහා ඔබෙන් මූලික ගාස්තු අය නොකිරීමයි. පිටත්ව යාමේ වියදම් ඔබගේ මාසික වැටුපෙන් කපා හැරීමේ පදනම මත ඔබට මෙම රැකියාව සඳහා පිටත්ව යාමට කිසිදු මූලික අය කිරීමකින් තොරව පහසුකම් සැලසෙනවා. ඒ වගේම රැකියාව සඳහා තෝරාගනු ලබන සියලුම දෙනාට ආහාර සහ නවාතැන් පහසුකම් සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දීමට කටයුතු සූදානම් කර තිබෙනවා. ඔබත් මෙම කැනඩා රැකියාව සඳහා සම්බන්ධ වීමට කැමති නම් ඉතා ඉක්මනින් ඔබගේ තොරතුරු අප වෙත ලබා දිය යුතුයි. ඔබගේ තොරතුරු අප වෙත එවීම සඳහා ඉතා පහසු පියවර කිහිපයක් අනුගමනය කළ යුතු වෙනවා. පළමුව මෙම වීඩියෝවේ පහළින් ඇති පළවෙනි කමෙන්ට් එකේ අප විසින් ලබා දී ඇති ලින්ක් එක ක්ලික් කර අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. වෙබ් අඩවියට ගිය පසු එහි කැනඩා රැකියා ලෙස සටහන් කර ඇති ස්ථානයක් ඔබට දැකගත හැකි වේවි. එම ස්ථානය ටච් කරන්න. ඉන්පසු තිරයේ දිස්වන ස්ථානය සබ්ස්ක්‍රයිබ් කර එහි ඇති අදාළ ස්ථානයේ ඔබගේ නිවැරදි දුරකථන අංකය ඇතුළත් කරන්න. දුරකථන අංකය ඇතුළත් කිරීමෙන් පසු පහළින් ඇති සබ්මිට් බටන් එක ඔබන්න. දැන් ඔබ ලබා දුන් දුරකථන අංකයට එනම් ඔබේ සිම් පතට කෙටි පණිවිඩයක් හරහා කේතයක් හෙවත් කෝඩ් එකක් ලැබෙනු ඇත. එම කෝඩ් එක අදාළ ස්ථානයේ නිවැරදිව ඇතුළත් කර නැවතත් පහළින් සබ්මිට් කරන්න. මෙම පියවර සම්පූර්ණ කළ පසු ඔබට පහළින් අපගේ ඇප්ලිකේෂන් එක හෙවත් අයදුම්පත දැක ගැනීමට හැකි වේවි. දැන් එම අයදුම්පතෙහි ඉල්ලා ඇති ඔබගේ සියලුම තොරතුරු නිවැරදිව පුරවා අප වෙත එවන්න. ඔබගේ තොරතුරු ලැබුණු වහාම ඉදිරි කටයුතු සඳහා අප ඔබව සම්බන්ධ කරගනු ලබනවා. මෙවැනිම විශ්වාසදායී සහ වටිනා විදේශ රැකියා අවස්ථා පිළිබඳව එසැනින් දැනගැනීම සඳහා අපගේ YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කර අප හා එක්වන්න. ඔබට සුබ දවසක්.